උන බාන්න මේක අර මේ හැව් හැව් එක මේ හැව් එක මේකට හැව් එක ප්‍රයෝජන කියන්නත් පුළුවන් හැව්ක භාවිතා කරන විදිහ කියන්නත් පුළුවන් ඔන්න අපි බලමුකෝ මේකේ මොකද්ද සීන් එක කියලා හැව් කියලා කියන්නේ අපි අර මූලිකවම මුලින්ම අපි හැව් කියලා ඉගෙන ගන්න ඉන්නවා තියෙනවා කියන එකනේ ඉන්නවා තියෙනවා මේ තමයි අමුවටම ගන්න ඉන්නවා තියෙන හැව් කියන එක එතකොට ඔන්න බාන්න හැව් එකෙන් මේක බේස් කරගෙන මේ ඉන්නවා තියෙනවා කියන එක බේස් කරගෙන ගන්න පුළුවන් මේ හදා ගන්න පුළුවන් දේවල් තියෙනවාද කියලා ඒක තමයි හැව් එකේ ප්‍රයෝජන හරි මොකක් හරි වෙන්න ඇති හැව් එකෙන් අපිට කතා කරන්න ලියන්න කියන්න ලයින් කරගන්න පුළුවන් එක මේ අමුවට ඔන්න අල්ලගන්න හැව් මුලින්ම අපි දන්න විදියට හැව් ඉන්නවා තියෙන එතකොට වාක්‍යයක් ලියද්දී සාමාන්‍ය සබ්ජෙක්ට් එකක් ගන්න මුලට කර්තෘපදයක් ක්‍රියාව කරන එක්කෙනා right I ගත්තා I have කියලා කියන්නේ මට ඉන්නවා කියලා ගන්න පුළුවන් ඔන්න මට ඉන්නවා එහෙම නැත්නම් මට තියෙනවා මට ඉන්නවා නැත්නම් මට තියෙනවා කියලා ගන්න පුළුවන් දැන් මෙතන එහා පැත්තට හදා ගන්න පුළුවන් මට ඉන්නවා සහෝදරයෙක් I have a brother මට තියෙනවා පොතක් I have a book like that ඒ විදිහට හදා ගන්න පුළුවන් නේ මේක තමයි මූලිකම සීන් එක සිද්ධාන්තය මේක තමයි I have එතකොට I කියන්නේ මම විතරක් නෙමෙයි මට කියලා තියෙන එක මම මේ කලින් වීඩියෝ වල කරා මම විතරක්ම ඉන්න එපා මට කියලා එකක් තියෙනවා මේ අයියේ ඕන අය හොයන එක බලන්නත් පුළුවන් උනන්දුවක් තියෙනවා රයිට් ඉන්නවා තියෙනවා දැන් මේක දන්න ඕගොල්ලෝ ඔන්න ඊට පස්සේ තියෙනවා මේ හැව් එකේ දැන් මේක තමයි බේස් එක මේක සිංහල තේරුම මම කියන්නේ සිංහල මේක ෆීල් එක දැනෙන විදිය එතකොට have to කියලා එකක් තියෙනවා have to කියලා කියන්නේ modal auxiliary verb එකක් ඒ කියන්නේ ආදර්ශ උපකාරක ක්‍රියාපදය කියලා සිංහලෙන් කියන්නේ modal auxiliary verb එකක් M එක modal auxiliary verb මේක mode verb mode verb එකම තමයි ඔන්න මේකේ සිංහල තේරුම සිද්ධ වෙනවා කියන එක තමයි තියෙන්නේ සිද්ධ වෙනවා කියන එක තමයි මේකේ සිංහල තේරුම සිද්ධ වෙනවා එතකොට මේක හදාගන්න මේමයි හරිද I have to මට සිද්ධ වෙනවා යන්න I have to go මට යන්න සිද්ධ වෙනවා පියම පාමසිය to the pharmacy like that ඒ වගේ මෙතනින් එහාට හදාගන්න පුළුවන් I have to go to the pharmacy මට පාමසියට යන්න සිද්ධ වෙනවා කියලාද ඒක තමයි තියෙන්නේ ඒක කරන්න ඕනේ කියලා එක කරන්න ඕනේ කියන එක නේ අනිවාර්යෙන් පාමසියට යන්න ඕනේ වගේ සීන් එකක් යන්න එතන දැන් මේක මම මෝඩ verb එකක් කියලා කිව්වේ මෙන්න මෙහෙමයි නිකන් හිතලා බලන්නකො මෙතන have කියන්නේ තියනවා නැත්තම් ඉන්නවා ওই දෙකනේ ඉන්නවා තියනවාගේ මට ඔන්න I නම් මට have තියනවා මේක වෙනම ගන්නකො to නන්ට හරිද go නම් යනවා එතකොට යන්නට කියලා නේ යන්නට මෙතෙන් එනවනේ මේකත් මං කරා ඕන්න එකත් හොයලා බලන්න වීඩියෝස් වලගේ උනන්දුවක් උත්සාහයක් තියෙනවනේ මේක අල්ලගන්න මේකත් කරා ටයන්න සමානයි කියලා වීඩියෝ එකක් කරා මේ කාඩ් නෑ නම්ම නෑ මේක අමුවට මේ ගහන්න ලයින් නැන්නේ මම මේ උඩින් වැටෙන්නෙත් නෑ අරවා මේවා කතන්දර මුකුත් බයිලා නෑ එතකොට මට යන්නට තියෙනවා මට යන්න තියෙනවා කොහෙද පාමසි to the pharmacy ඔය ආන්න ඒ වගේ to the pharmacy නේ මේ මට සිද්ධ වෙනවා යන්න පාමසියට මට පාමසියට යන්න තියෙනවා මේ දෙකම ඉතින් මහ ලොකු දෙයක් නෑ නේ මේ මේක have to කියලා වෙනම මේ ලයින් එකක් ගැහුවත් එකයි කියලා හිතෙනවා මෝඩල් ඔක්සලි වෙබ් එකේ වෙනම ලයින් එකක් ගහලා have to කියලා මේක කොහොමද to එක go to come ඔය ඔහොමනේ දෙන්නේ යන්නට එන්නට
මට තියෙනවා යන්නට, මට තියෙනවා එන්නට, මට තියෙනවා පාඩම් කරන්න. මට පාඩම් කරන්න තියෙනවා කියලා කියන. අපි කියන්නේ අමුවට සිංහලෙන්. එතකොට මේක මහලු දෙයක් නෑ. have to has to කියලා වෙනවා. මේ කතන්දරයකුත් නෑ. මේක තමයි බේස් එක. පදනම් කරගන්න. මේ එතකොට මේ have එක තමයි මේක තමයි වෙනස් වෙන්නේ නැත්තේ නේ. ඉන්නවා කියන එක එහෙම තියෙනවා. නේද? ඉන්නවා තියනවා කියන එක එහෙමම තියෙනවා. මේ දැන් හදාගන්න පුළුවන් බරතොගයක් ඒ විදිහට. have to දාලා I have to go to the school. I have to go to the class. ඔය ඒක ගොඩක් තියෙනවා. ඉතින් මේක මෝඩල් ඔක්සිලරි verb එකක් විදිහට ගන්න වඩා මේක feel එක ගන්න. එතකොට ආයේ nothing. තව එකක් තියෙනවා ඔන්න බලන්න. මේ have එක have පදෙත් එක්ක. have කියන්නේ ඉන්නවා තියෙනවා. මේකට එකතු කරන මෙන්න මෙහෙම. මෙතෙන්ද දානවා verb එකේ third form එක. ඒ කියන්නේ past participle එක. past participle එක. past participle එක කියලා කියන්නේ ඒකත් මම කියලා තියෙනවා. ඕන්නම් බලන්න ගිහිල්ලා. ගිහිල්ලා ඕන්නම් බලන්න ඕන කෙනෙක්. ඉතින් එතකොට මෙතන මෙහෙම තිබ්බොත් past participle එක අර go එකේ gone නේ. ඔහොම. have gone. have gone. gone කියන එක ගොඩක් දුර මේ past participle එක ඉවරනා කියවම ලා කියන එක. සිංහලට ගත්තාම අල්ලගන්න ලේසියි. ඒක අල්ලගන්න ලේසියි. ඉතින් වෙන කතන්දර නේ අල්ලගන්න ලේසියි. එතකොට gone ගිහිල්ලා නම් ගිහිල්ලා මේ have කියන්නේ ඉතින් තියෙනවනේ. ඔය ගිහිල්ලා තියෙනවා. ඔච්චරයි නෙමෙයි. have gone ගිහිල්ලා තියෙනවා. නැත්තම් ගිහිල්ලා ඉන්නේ. ඔය මෙතෙන් ගිහිල්ලා තියෙනවා ගිහිල්ලා ඉන්නේ. I have gone to කතරගම. මම කතරගම ගිහිල්ලා ඉන්නේ. කතරගම ගිහිල්ලා කෝල් එකක් දෙනවා. I have gone to the කතරගම. මම කතරගම ගිහිල්ලා ඉන්නේ. තව ඒගොල්ලෝ ඇවිල්ලා ඉන්නේ මේ. ඒගොල්ලෝ එතකොට මෙතෙන්ද සබ්ජෙක්ට් එක කොහොමද දානවනේ? ඒගොල්ලෝ නම් they ඉන්නේ නම් have ඇවිල්ලා. එනවට come ඒකේ past participle එක come came comeයි. they have come. ඒගොල්ලෝ මේ ඇවිල්ලා ඉන්නේ. නැත්තම් ඒගොල්ලෝ ඇවිල්ලා තියෙනවා. ඕ ඒගොල්ලෝ ඇවිල්ලා තියෙනවා. මේක දැන් මේ have gone අර past have එකත් එක past participle එකක් verb එක. මේකට කියනවා present perfect tense එක. ඒක හදන්නනේ ගන්නෙ. එහෙම ඕනේ ඉතින්. එහෙම කතන්දරයක් නැහැ. එහෙම ඕනේ මේක අමු තේරුම් ගන්නකො. අමු ලයින් එක ගහ ගන්න පුළුවන් මේක ගත්තාම. දැන් මේ past participle subject plus verb plus අනම්මන කතන්දර ඒව ඕනේ මේක අමු තේරුම ගත්තාම ලයින් එක හැදයි යන්න පුළුවන්. එලටම මේ ලෙසටම ගන්න උලන් මේක. ඔන්න ඔහම ඉන්නේ මේක. ඒ තියරිය. මේකේ තව එකක් තියෙනවා මෙහෙම. have been කියලා. මේකත් past participle එකනේ. ගොඩක් කෙනෙක් හින්දා කිව්වේ. කියන්න දෙයක්වත් නැහැ මේ. been කියන්නේ වෙලා කියන එක. have කියන්නේ තියෙනවා ඉන්නවා. ඉන්නවා කියන එකනේ. වෙලා තියෙනවා. මේ මෙතෙන්ද දානවා. මේ අපි දාමු මෙතෙන්ද වෙලා තියෙනවා a policeman. පොලිස් නිලධාරියෙක් වෙලා තියෙනවා. මෙතෙන් ආයි දාපුවම ගොඩාක් ගැලපෙන්නේ නම් හීනේ ඔහු කියන එකනේ. එතකොට මේක ඒක වචනින්ද මෙතන has වෙනවා. මේ have එක has වෙනවා. he has been. මේ have been has been මේ දෙක උදේම වෙලා තියෙනවා කියන එකනේ. වෙලා ඉන්නේ වෙලා තියෙන්නේ. මේ නාම පදයක් දාලා ගේම ගහන්න පුළුවන්. ඒක.
මේකත් පාස් පාටිසිපල් එක. බී ක්‍රියාපද. ඒක හැදෙන්නේ කොහොමද? බී verbs මෙතන වෙලා කියලා එන්නේ. මෙතන වෙලා කියලා එන්නේ මෙහෙමයි. දැන් සාමාන්‍ය ක්‍රියාපදයක් ගත්තම go, went, going, gone ඔහොමනේ එන්නේ. මෙතන ඒක වචනෙත් ගන්න පුළුවන් මේකේ. මොකක්ද මේ goes කියලා. ඔන්න go, goes, went, going, gone. 1 2 3 4 5. හරිනේ verb පහ. එතකොට මේක තමයි සාමාන්‍ය ක්‍රියාපද. එතකොට හැදෙන විදිය. එතකොට අර be verb එක ගත්තාම is, am, are තියෙනවා. ඔන්න හරිද? ඒක වචනේව මෙතෙන්ට දාන්න පුළුවන්. මෙතෙන් බහුව වචන කියලානේ ගන්න. is, am එක සබ්ජෙක්ට් එකක් විදියට ඉතින් බහුව වචනයි. මේ ඊට පස්සේ is කියන්නේ ඒක වචනත් එක්කනේ. am එක අර මොකක්ද? went එකට එන්නේ was, were කියන දෙක. ඔය මේ විදිහට. එතකොට ing ෆෝම් නෙමෙයි. මේ ඔක්කොටම ing එකතු කරන්න බෑනේ. මේ ආලියලා ing is ලියලා ing එහෙම එකක් නැහැනේ. මේකේ මේ වගේ පදනම තමයි b කියන එකනේ. b තමයි මූලික. එතකොට b එක අරගෙන මෙතෙන්ද මේ ඔක්කොම ගන්න බෑනේ මෙතෙන්ද. එහෙනම් b ගත්තා. b අරගෙන ing එකතු. ඒක තමයි අර being කියලා තියෙන්නේ. ඕක තමයි සුද්ධ කරලා තියෙන්නේ. මේව ගන්න බෑනේ. මේව අරගෙන ing එකතු කරන්න කිව්වොත් ඒක එනවුල් වැඩක් වෙනවා. ඒ හින්දා තමයි මම b අරගෙන බේස් එක අරගෙන ing එකතු කරා. මේක වෙනම හදන එකක්. ඒකට දැම්මම being කියලා. මේ ඔක්කොම ඉන්නවා තියෙනවනේ මෙතන. ඉන්නවා තියෙනවා. ඔහොම එනවා. වෙනවා කියන එක. වෙනවා. ඔහොමනේ තියෙන්නේ මේ වගේ තේරුම්. මේවා වුණා. හිටියා තිබුණා. මේවා වෙමින් කියලා අරන්නේ. මින් මේක එතකොට ලා නෙවෙයි. මේක ලානේ ගිහිල්ලා මේ ලාව තමයි මෙතෙන්ද වෙලා කියලා එන්නේ. ඒක එතකොට have been වෙලා තියෙනවා. වෙලා ඉන්නේ. past එක නම් had been. වෙලා හිටියා. ඔය had එකේ හිටියා. තිබුණා. ඒවනෙන්නේ. වෙලා හිටියා. He had been a policeman. ඔහු පොලිස් නිලධාරියෙක් වෙලා හිටියා. ඕන්ලයින් එක. ඉතින් මේ ටික සීන් කරගන්න have එකේ. එච්චරයි. මහා ලොකු දෙයක් නැහැ.